වර්ල් වයිඩ් එකට ආවේ අද මොකක්ද හේතුව? මගේ වීසා එක අද ආවා 482 වර්ක් වීසා එක අද සක්සස් වුණා. ඉතින් ඒකට වර්ල් වයිඩ් එකට ආවේ අද මොකක්ද හේතුව? මගේ වීසා එක අද ආවා 482 වර්ක් වීසා එක අද සක්සස් වුණා. ඉතින් ඒකට 482 වීස එකක් 482 මීඩියම් කැටගරි එක වීස එක කොච්චර කාලයක් වට හම්බලා තියෙනවද? අවුරුදු 4කට වීස එක. අවුරුදු 4කට හම්බලා තියෙනවා. ඔව්. එතකොට ඔයාගේ ජොබ් එක මොකක්ද? මම ඩීසල් මෙකැනික්. ඩීසල් මෝටර් මෙකැනික්. ඔව්. එතකොට මේ දැන් මේ වෙනකොට මේ නොවැම්බර් දෙසැම්බර් මාසෙලානේ. එතකොට මේ කාලෙත් ඔයාට සාමාන්‍ය පහුගිය කාලේ නම් අතවශ්‍යම ගොඩක් කට්ටියව ගත්තා වැඩට. ඔව්. දැන් මේ කාලෙදිත් ඔයාට වීස එකක් හම්බුනා කියන්නේ හරි පුදුමයි. ඔව්. ඔය කවද ඉතින් ඇප්ලයි කරේ? මම ඇප්ලයි කරේ 6 වෙනි මාසේ. 6 වෙනි මාසේ. ඔව්. එතකොට මේ ඇප්ලයි කරලා අද වෙනකොට තමයි වීසා එක හම්බුනේ. ඔව්. ඉතින් ඔයාට සැලරි කීයක් විතර මාක් කරලා තියෙනවද? සැලරි එක 70000ක් ඩොලර්ස් ඕස්ට්‍රේලියානු ඩොලර්ස්. වාර්ෂික සැලරි එක ඩොලර් 70000ක්. 70000ක්. ඕස්ට්‍රේලියානු ඩොලර් 70000ක් තමයි මාර්ජින් එක නේද? ඔව්. ඔයා මොන මොන රටවලද වැඩ කරලා තියෙන්නේ? මම සෞදියේ වැඩ කරා. ඉන්දියාවෙත් ගිහිල්ලා තියෙනවා. ඔටෝමොබයිල් සම්බන්ධව. ඉතින් මේකේ ඔයාගේ මේ වීසා එක සම්බන්ධව දැන් ඔයාට මේ වීසා එක සම්බන්ධව ඔයාට මෙහි අද වෙනකොට ලංකාවේ බොහෝ දෙනෙක් ඕස්ට්‍රේලියානු වර්ක් පර්මිට් එකක් ලබා ගන්න උත්සාහ කරනවා. මොකද මේකෙන් PR එකකටත් යන්න පුළුවන් හින්දා, ස්ථිර පදිංචියට යන්න පුළුවන් හින්දා. ඔයාගේ මේ වීසා එක පිටිපස්සේ ඉන්න පුද්ගලය කවුද? ඇත්තටම වර්ල්ඩ් වයිඩ් වීසා එකේ ඕන චමිල රාජපක්ෂ තමා කන්සල්ටන් ඔක්කොම කරලා මේවා කරේ. මම හිතන්නේ පුතාගේ වැඩේට ගොඩක් ලොකු මහන්සියක් වුණානේ. මම හරි සන්තෝෂෙන් තමයි මම මෙතෙන්ට ඇවිල්ලා ඒ කියපු විදිහට මේ ආයතනයකට මට ලොකු පහදීමක් ඇති වුණා. මේ ගැන ඉතින් හරි කැමැත්තකින් මම මෙයාට මේ වැඩ කටයුතු ටික කරගෙන යන්න මම කැමති වුණා ඉතින්. මේ ආයතනය ගැන හොයාගත්තේ ඔබතුමියද නැත්නම් පුතාද? මට පුතා තමයි විස්තර කිව්වේ. ඒ වුණාට මේ මෙයා මේ ඉවට කලින් වෙන තැනක් ගැන මෙයා වෙලා තිබුණා. ඒ වුණාට මං කිව්වා මෙතන මට ලොකු විශ්වාසයක් තියෙනවා, අපි එතෙන්ට ගිහින් අපි එතනින්ම කරගමු කියලා. ඒ විදිහටම මට ඒ පැහැදිලිම ඒ විදිහටම කතා කරනකොට ඇති වුණා. ඒක නිසා ඒ දිගටම අපි ඒ කටයුතු ටික කරගත්තා. දැන් අද සතුටුයි ඔක්කොම වීසාව ලැබිලා. හරි, ඉතින් එහෙනම් ඔයගලන්ට සුබම සුබ අනාගතයක් කියලා ප්‍රාර්ථනා කරනවා. Thank you. හරි. ඔව්, ගොඩාක් ස්තුතියි ඔබතුමාට.